කොටසට. මං අද ආවේ මං කරපු අලුත්ම රෙසින් නිර්මාණයක් පෙන්වන්න. මේක හැබැයි ඕඩර් එකක් නම් නෙවෙයි. කැම්පස් එකෙන් අවුට් වෙන නිසා මගේ රූම් එකේ යාළුවන්ට දෙන්න හදපු ලස්සන කී ටැග් වගයක් තමයි මේ තියෙන්නේ. හතර දෙනෙක් ඉන්නවා. හතර දෙනාටම දෙන්න හදපු මෙන්න මේ ලස්සන කී ටැග් එක පෙන්වන්න තමයි මං අද ඔයාලට හදන්නේ. එක පැත්තකට අපි රූම් එකේ පස් දෙනාගේම ෆොටෝස් දාලා අනිත් පැත්තට මට හිතුණා ලස්සන මුහුදක් හදන්න. කොහොමත් අපේ කැම්පස් එකත් මුහුදත් එක්ක සම්බන්ධයි, කිට්ටුයිනේ. ඒ නිසා රූම් නම්බර් එකක් දාලා ලස්සන මුහුදක් හදලා එයාලට පුංචි තෑග්ගක් දෙන්න තමයි මං හිතාගෙන ඉන්නේ. ඒ වගේම මම එයාලට චූටි කරාබු වගේකුත් දෙන්න හැදුවා. මෙන්න මේ වගේ එක එක විදිහේ කරාබු තමයි මං හැදුවේ. මං මේ මගේ පොඩි ව්‍යාපාරය පටන් ගත්තට පස්සේ මගේ රූම් එකේ කට්ටිය ඇත්තටම මට ගොඩාක් උදව් කරා. ඒ යාළුවෝ සෑහෙන්න වටිනවා ඒ කට්ටිය. මොකද රූම් එකේ පස් දෙනෙක් ඉන්නවා. එහෙම ඉඳලත් තියෙන ඉඩෙන් පොඩි ඉඩක් වෙන් කරලා ඔයා මේ වැඩේ කරගෙන යන්න අපි උදව් කරන්නම් කියලා මට සෑහෙන්න උදව් කරා. ඉතින් මං හිතුවා මේ වගේ ලස්සන නිර්මාණයක් එයාලට දෙන එක වටිනවා කියලා. ඉතින් ඔයාලටත් මේ වගේ ලස්සන නිර්මාණයක් ඔයාලගේ ආදරණීයන්ට දෙන්න ඕනි නම් දැන්ම මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. බයි බයි.